සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා SL500 YouTube channel එකත් එක්ක අදත් එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම tips and tricks යටතේ සෑහෙන කාලෙකින් වීඩියෝ එකක් නොකරපු හින්දා අද බලමු WhatsApp වැඩක් වගේ පාවිච්චි කරන්න tips and tricks 7ක් ගැන. වීඩියෝ එක බලන්න කලින් ඔයා තාමත් SL500 YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන අතුපාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. subscribe කරාම notification bell එක on කරාට පස්සේ SL500 YouTube channel එකෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. subscribe කරන්න කියන ගමන් අපි යමු වීඩියෝ එකට. යවන මැසේජ් එකේ ඩිසයින් එක වෙනස් කරමු. ඔයා කාට හරි මැසේජ් එකක් යවනකොට ඒ මැසේජ් එකට වැඩි අවධානයක් ගන්න පුළුවන් විදිහට වචනේ ඩිසයින් එක වෙනස් කරනවා කිව්වොත් මේ ක්‍රමයට හරියටම හරි. වචනේ බෝල්ඩ් කරන්න ඕන නම් මෙන්න මේ විදිහට වචනේ ඉස්සරහින් සහ පිටුපසින් තරු ලකුණු ටයිප් කරන්න ඕනේ. වචනේ ඇද කරන්න නම් මෙන්න මේ විදිහට මේ අයිකන් එක ඉස්සරහින් සහ පිටුපස්සෙන් මේ විදිහට ටයිප් කරන්න ඕනේ. ෆොන්ට් එක වෙනස් කරන්න නම් මේ අයිකන් එක තුන් පාරක් ඉස්සරහින් සහ පිටුපසින් ටයිප් කරන්න ඕනේ. වචනේ හරි මැදින් කපු විදිහට ඉරක් සහිතව යවන්න ඕන නම් මෙන්න මේ අයිකන් එක ඉස්සරහින් සහ පිටුපස්සෙන් ටයිප් කරන්න ඕනේ. ඔයාට මේ විදිහට වචනේ වෙනස් කරද්දී එකම වචනෙට ඔප්ෂන් දෙක තුනක් වුණත් එකපාර පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. වැදගත් මැසේජ් එකක් යවමු. ඔයා කාට හරි යවපු මැසේජ් එකක් ඒක වැදගත් මැසේජ් එකක් කියලා පෙන්වන්න ඕන නම් ඔයාට කරන්න තියෙන ඉතාමත්ම සුළු දෙයක්. යවපු මැසේජ් එක උඩ සිලෙක්ට් කරන් ඉඳලා සිලෙක්ට් වුණාට පස්සේ උඩින් තියෙන ස්ටාර් අයිකන් එක ඔබන්න විතරයි ඔයාට තියෙන්නේ. එතකොට ඔයා යවපු මැසේජ් එක එයා දන්නවා අනිවාර්යයෙන්ම මේක වැදගත් මැසේජ් එකක් කියලා. මැසේජ් එක යවුවේ කීයටද? බැලුවේ කීයටද? ඔයා කාට හරි යවපු මැසේජ් එකක් ඒක ගියේ කීයටද? එයා බැලුවේ කීයටද කියලා දැනගන්න ඕන නම් ඔයාට කරන්න තියෙන ඉතාමත්ම සුළු දෙයක්. ඔයාට කරන්න තියෙන අදාළ මැසේජ් එක උඩ සිලෙක්ට් කරන් ඉඳලා ඔප්ෂන් අයිකන් එක ක්ලික් කරන්න විතරයි. එතකොට ඔයාට ඩිලිවර්ඩ් වෙච්ච වෙලාවයි ඒ වගේ මෙයා වොච් කරපු වෙලාවයි බලා ගන්න පුළුවන්. හැම ෆොටෝ එකක්ම වීඩියෝ එකක්ම ගැලරියට සේව් නොවී ඉන්න කරන්න ඕනේ මොකක්ද? සමහරු නම් මේ ඔප්ෂන් එක ඩිසේබල් කරන් ඉන්නවා. ඒත් තවත් සමහරු නම් මේ ඔප්ෂන් එක ගැන දන්නවත් නැහැ. chat list එකේ ආපු ඔක්කොම ෆොටෝස් වීඩියෝස් ඒ වගේම group වලින් ආපු ෆොටෝස් වීඩියෝස් ඔක්කොම ගැලරියට සේව් වෙලා නිකන් අපරාධ dataත් කැපිලා. මේ දේ අයින් කරගන්න ඔයාලට කරන්න තියෙන ඉතාමත්ම සුළු දෙයක්. මුලින්ම ඔයා යන settings වලට. settings වලින් ගියාට පස්සේ storage and data යන කොටසට යන්න. ඊට පස්සේ media and auto download කියන කොටසේ තියෙන සියලුම option ටික disable කරලා දාන්න. එතකොට ඔයාගේ ෆෝන් එකට එන හැම ෆොටෝ එකක්ම වීඩියෝ එකක්ම auto download වෙන්නේ නැහැ. ඔයා select කරලා ඔයාට අවශ්‍ය විතරක් ඔයා download කරගැනීමේ හැකියාව තියෙනවා. last scene off කරමු. ගොඩක් කට්ටියට ප්‍රශ්නයක් වෙලා තියෙනවා තමන්ගේ last scene වෙන අයට පෙන්නුම් කරනවා. අපිට ඒ වුණාට අනුන්ගේ last scene ගොඩක් වෙලාවට පෙන්නුම් කරන්නේ නැහැ. මේ දේ අපි off කරන්න කොහොමද කියලා දැන් බලමු. ඔයා මුලින්ම යන settings වලට settings වලින් යන account වලට. account වලින් යන privacy කියන option එකට privacy කියන option එකට ගියාට පස්සේ last scene කියලා option එකක් ඔයාලට පෙන්නුම් කරනවා. මෙතෙන්දී ඔයා select කරන කට්ටියට විතරයි ඔයාගේ last scene පෙන්නුම් කරන්නේ. everyone කියලා select කරොත් එහෙම ඕනම කෙනෙක්ට ඔයාගේ last scene පෙන්නුම් කරනවා. my contacts කියලා select කරොත් එහෙම ඔයා contact list එකේ ඉන්න හැටි විතරයි ඔයාගේ last scene පෙන්නුම් කරන්නේ. nobody කියලා select කරොත් එහෙම ඔයාගේ last scene කාටවත්ම පෙන්නුම් කරන්නේ නැහැ. මෙතෙන්දී ඔයාට අවශ්‍ය section එක තෝරගෙන අවශ්‍ය විදිහට select කරගන්න පුළුවන්. unread option. ඔයා බලපු මැසේජ් එකකට පස්සේ රිප්ලයි කරන්න නම් ඔයාට සමහර විට මේ chat එක අමතක වෙන්න පුළුවන්. මොකද notification එකක්වත් උඩින් පෙන්වන්නේ නැති හින්දා WhatsApp වලින් මේකට සරල විසඳුමක් ලබා දීලා තියෙනවා. ඔයාට කරන්න තියෙන අදාළ chat එක උඩ select කරන් ඉඳලා unread option එක on කරන්න විතරයි. එතකොට අලුතෙන් මැසේජ් එකක් ආවා වගේ notification එකක් වැල්ලා තියෙනවා. මෙතෙන්දී ඔයාට කිසිම අමතක වීමක් සිදු වෙන්නේ නැහැ. වැඩියෙන්ම ගනුදෙනු කරපු chat set එක බලමු. ඔයා chat list එකේ කාත් එක්කද වැඩිපුරම chat කරලා තියෙන්නේ නැත්නම් මොන chat එකේද වැඩිම data ප්‍රමාණයක් save වෙලා තියෙන්නේ කියලා කොහොමද බලාගන්නේ කියලා බැලුවොත් එහෙම ඔයා මුලින්ම යන්න ඕන settings වල setting වලින් යන storage and data කියන කොටසට. ඊට පස්සේ click කරන්න manage storage කියන option එක. මෙතෙන්දී ඔයාලට පෙන්නුම් කරනවා තියෙන ලොකුම chat එකේ ඉඳන් අඩුම chat එක දක්වා ඔයා chat කරපුව මෙතෙන්දී save වෙලා තියෙන data ප්‍රමාණයත් එක්ක තමයි chat list එක තේරිලා තියෙන්නේ. ඔයාට මෙතනින් අදහසක් ගන්න පුළුවන් ඔයා වැඩිපුරම කාලය වැය කරලා තියෙන මොන chat එකකද වැඩිම data ප්‍රමාණයක් save වෙලා තියෙන මොන chat එකේද කියලා.
අදගෙන අය WhatsApp වල වැඩි කට්ටිය නොදන්න tips and tricks 7ක් ගැන වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් like කරන්න. ඒ වගේම ඔයාගේ අදහස් අනිවාර්යෙන් comment කරන්න. මේ වීඩියෝ එක දන්නේ නැති කෙනෙක්ට අනිවාර්යෙන් බලන්න share කරන්න. ඔයා තාමත් SL පස්සේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. subscribe කරාම notification bell එක on කරලා පස්සේ මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟට notification එකක් ගෙන්න ගත හැකියි. ඒ වගේම අපේ Instagram page එක follow කරන්න. ඒ වගේම FB page එක like කරන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ අනාගතයක්.